අයිබෝන් කියලා පිළිගන්නවා අපි ඉලෙක්ට්‍රොනික පන්තියට. මොකද්ද මේ අපි ඉලෙක්ට්‍රොනික පන්තිය කියලා කියන්නේ? ඊට ඉස්සෙල්ලා බලමු මම කවුද? මම ප්‍රමිත්. එතකොට ඔයාලට සම්පූර්ණ කෝස් එකේ ඉගෙනීම් කටයුතු කරන්නේ මම. එතකොට මගේ ක්වොලිෆිකේෂන්ස් ගත්තොත් එහෙම මම ඔයාලට මේක උගන්වන්න තියෙන මගේ සුදුසුකම් ගත්තොත් එහෙම මගේ ඩිග්‍රී එක මෙකට්‍රොනික් ඉංජිනේරින්. එතකොට ඔයාලට මේ කෝස් එකේදී ඉගෙන ගන්න පුළුවන් මූලික ඉලෙක්ට්‍රොනික විද්‍යාව නැත්නම් බේසික් ඉලෙක්ට්‍රොනික්. එතනදී ඔයාලට ඉගෙන ගන්න පුළුවන් සර්කිට් හදන විදිය, කම්පොනන්ට්ස් ගැන, ඊට පස්සේ ඉලෙක්ට්‍රොනික වල තියෙන චූටි චූටි ගණනය කිරීම් ටිකක් තියෙනවා. ඒවා ඒ වගේම අපි කොහොමද මල්ටිමීටර් එක පාවිච්චි කරන්නේ? ගොඩාක් දේවල් ඔයාලට PCB ඩිසයිනින් පැත්ත ඔයාලට ගොඩාක් දේවල් මේ බේසික් ඉලෙක්ට්‍රොනික් කියන පාඩමේදී ඉගෙන ගන්න පුළුවන්. එතකොට ඒක දැන් මාස 6යිනේ කෝස් එක. මාස 4ක් මොකද ඉගෙන ගන්න එක. ඊට පස්සේ ඔයාලා ඉගෙන ගන්නවා ඩ්‍රෝන් ටෙක්නොලොජි. ඒ ඇතුළත කරලා තියෙනවා දුරස්ථපාලක ගුවන් නිර්මාණ නැත්නම් RC මොඩල් එකක් නිර්මාණය කරන විදිය, ඩ්‍රෝන්ස් හදන විදිය. ඩ්‍රෝන්ස් ටෙක්නොලොජි ගත්තොත් එහෙම ඇත්තටම මගේ සම්පූර්ණ ජොබ් එකක් විතර ගත්තොත් මම ඉස්සරම ගොඩක්ම කරේ ඩ්‍රෝන් පැත්තේ මගේ ජොබ් එක තිබ්බෙත්. තාමත් මම මගේ ජොබ් එකලා තින්නේ ඩ්‍රෝන්ස් නිර්මාණය කරන එක. එතකොට ඒකෙදි මම දන්න හැම දෙයක්ම ඔයාලට උගන්වනවා. එතන මෙතන උගන්වන කෝස් එකකදීම ඇඩ්වාන්ස් ඩ්‍රෝන් ටෙක්නොලොජි. ඩ්‍රෝන් එක හදන දෙයකට එහා ගිහිල්ලා ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. දැන් මට ඔයාලට මේ පේනා වගේ දැන් මේක නම් සාමාන්‍ය මූලික අධීරයේ තියෙන එකක්. නමුත් මේවට වඩා ඇඩ්වාන්ස් ඩ්‍රෝන් එකක් ඩිසයින් කරන්න පුළුවන් නොලෙජ් එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට හැමෝම දන්න හැමෝම ආස කරන ආඩිනෝ කියන පාඩමත් මේකට ඇතුළු කරලා තියෙනවා. මේ හැම දෙයක්ම ඔයාලට මාස 6ක් ඇතුළත ඉගෙන ගන්න පුළුවන්. මාස 6 ඇතුළතදී මූලිකව මම ඔයාලට ලබා දෙන්නේ ඉලෙක්ට්‍රොනික බේසික් ඉලෙක්ට්‍රොනික. ඒකට ගොඩක් මූලිකත්වය දීලා තියෙනවා. මොකද හේතුව අද ඉලෙක්ට්‍රොනික කියන ඔය හැම ඩ්‍රෝන් ටෙක්නොලොජි සහ ආඩිනෝ කියන හැම දෙයක්ම තියෙන්නේ මේ ඉලෙක්ට්‍රොනික් කියන දේත් එක්ක තමයි හැම දෙයක්ම හැදලා තියෙන්නේ. ඒකට ඒ දේවල් ඔයාලට කෝස් එකේදී ඉගෙන ගන්න පුළුවන්. ඒතර කෝස් එකේදී ගොඩක් දෙනෙක් තියෙන ගැටලුවක් තමයි කෝස් එක කරනකොට ඒකට අවශ්‍ය කම්පොනන්ට්ස්, ඒකට අවශ්‍ය උපකරණ අපි කොහොමද හොයාගන්නේ? ඒකෙදි ඔයාලා අනිවාර්යෙන්ම මල්ටිමීටර් එකක්, ඩිජිටල් මල්ටිමීටර් එකක් ගන්න ඕනේ. ඒ වගේම බවුත් එකක් ගන්න ඕනේ. මේ දෙක සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රොනික කරන කෙනෙක් ගාව තියෙන දෙයක්. ඔයාලා ගාව නැත්තම් මේ දෙක අනිවාර්යෙන්ම ඔයාලා ගන්න ඕනේ. මේවා ඔන්ලයින් ඕඩර් කරගන්න පුළුවන්. ඩරාස් ඒ වගේ සයිට් වල උන්තරන් තියෙනවා. ඒතර මේකක් ගත්තොත් එහෙම අද වෙනකොට රුපියල් 1100ක් වගේ මුදලක් වෙන්නේ. මේ දෙකටම ඔයාලට රුපියල් 2000කට අඩු මුදලකට මේ දෙකම ඔයාලට ගන්න පුළුවන්. ඊට අමතරව අනිත් හැම කම්පොනන්ට් එකක්ම tute එක, breadboard, jumper wires, ඒ කියන්නේ මේ ඉලෙක්ට්‍රොනික වලට අවශ්‍ය හැම දෙයක්ම අපි ඔයාලට ගෙදරටම එවනවා. මේ තියෙන්නේ ඒ වගේ එවන පැකේජ් එකක්, tute එක, components ටික, ඉතින් එහාට අදාළ වෙන උපකරණ හැම දෙයක්ම ඔයාලට අපි ගෙදරටම එවනවා. එතකොට මේ ටික ලබා ගන්න ඔයාලා කෝස් එකට රෙජිස්ටර් වෙන්න ඕනේ. ඒතර රෙජිස්ටර් වෙන්න කියලා වෙන ෆී එකක් නැහැ. සම්පූර්ණ කෝස් එකටම රුපියල් 5000යි. දැන් මේක ඔය ඉතිසර දෙක රුපියල් 4000කට මේ බලලා දෙයි වැඩි උනේ කියලා. වැඩි කරන්න හේතුව දැන් රුපියල් 5000 තිබිලා 4000ට අඩු කරේ රටේ දින තත්ත්වෙත් එක්ක. නමුත් මම ආයෙක 5000 කරන්න හේතුව තමයි මේ කම්පොනන්ට්ස් තමයි අත්‍තරම ගත්තොත් එහෙම ලොකු මුදලක් වෙනවා අද වෙනකොට. ඒ කියන්නේ මේවා ගොඩක් ගණන් වැඩි වෙලා තියෙනවා. ඒතර ඒ නිසා පාඨමාලාවේ මුදල පාඨමාලා ගාස්තුව චුට්ටක් වැඩි කරන්න හේතු වුණා. ඇත්තටම ඒකට මමවත් කැමති නැහැ. නමුත් රටේ තියෙන තත්ත්වෙත් එක්ක ලොකු මුදලක් යන නිසා ඔයාලට මේ හැම දෙයක්ම දෙන නිසා, මොමිලේ දෙන නිසා මේ කෝස් එකේ ෆී එක පොඩ්ඩක් වැඩි කරා. එතකොට මේක මාස 6ක පාඨමාලාවක්. අපේ අලුත් බැච් එක පටන් ගන්න අගෝස්තු බැච් එක පටන් ගන්නවා අගෝස්තු 13 වෙනිදා. එතකොට මේකෙදි ඔයාලා සතියේ දවස් දෙකක් ක්ලාස් එක තියෙනවා. සෙනසුරාදා සහ ඉරිදා. සෙනසුරාදා ඉරිදා දවස් දෙකේම ඔයාලට මේ ක්ලාස් එකට ජොයින් වෙන්න වෙනවා. සෙනසුරාදා තියරි, ඉරිදා අපි එදා ඉගෙන ගත්ත තියරි ටික ප්‍රැක්ටිකලි අපි ඊයේ දවසේ කරනවා. එතකොට ඒ නිසා සතියේ දවස් දෙකක් ක්ලාස් එක තියෙනවා. එතකොට ක්ලාස් එක මගහැරුණොත් ඔයාලට ඒකේ වීඩියෝස්, කියන්නේ ක්ලාස් එකේ රෙකෝඩින් වීඩියෝස් ඔයාලට වෙනම ගන්න පුළුවන්. ඒක කොහොමත් ඒක ක්ලාස් එක ඉවරනාට පස්සේ පැය දෙකක් ඇතුළත ගෲප් එකට කොහොමත් වැටෙනවා. ඊට අමතරව ඔයාලට මේ කෝස් එකේ ඉගෙන ගන්න ඉලෙක්ට්‍රොනික සම්බන්ධ සහ ඩ්‍රෝන් ටෙක්නොලොජි සම්බන්ධ සහ ආඩිනෝ සම්බන්ධ ප්‍රැක්ටිකල් වීඩියෝස් වෙනම ක්ලාස් වලට අමතරව වෙනම හදපු ප්‍රැක්ටිකල් වීඩියෝස් ඔයාලට ජීවිතේ ඕනම කාලයක බලන්න පුළුවන් වෙන්න
ලබා ගන්න පුළුවන්. ඒතර ඔයාලට ප්‍රැක්ටිකල් ටික ඕනම කාලයක ඕනම දවසක බලා ගන්න පුළුවන්. ඒතර ඒව ක්ලාස් වල කරපුවා නෙමෙයි වෙනම වීඩියෝස් විතර හදපුවා තමයි ඔයාලට ලැබෙන්නේ. එහෙම කරන්න හේතුව ගොඩක් කියන්නේ අපි කොච්චර යන මිනිස්සු විදිහට අපිට ටික කාලයක් ඇදුවා අමතක වෙනවා. නමුත් අපිට ප්‍රැක්ටිකල් ටික ආයෙ පාරක් මතක් කරගන්න බලන්න තිබ්බොත් එහෙම අපිට ආයෙ පාරක් ඒකේ තියරි ටිකත් එක්කම අපි ඔළුවට යනවා. ඒ නිසා තමයි මම වෙනම වීඩියෝස් ටිකක් හදලා ඉවෙලා ඔයාලට ඒ ටික ලබා දෙන්නේ. එතකොට මේකෙදි කෝස් එක ඉවරනාට පස්සේ ඔයා සාර්ථකව මේ කෝස් එක ඉවර කරොත් ඔයාලට අනිවාර්යයෙන්ම සර්ටිෆිකේට් එක හම්බ වෙනවා. එතකොට මේ වගේ සර්ටිෆිකේට් එකක් ඔයාලට හම්බ වෙනවා ගෙදරට මේක එනවා. හැබැයි සර්ටිෆිකේට් එක ඔයාලට ගන්න නම් මම දැනගෙන ඉන්න ඕනේ මට ඇඟවෙන්න ඕනේ ඔයා මේක සාර්ථකව කරා කියන එක. එතකොට ඒකට මම කෝස් එක ඉගෙන ගත්ත දේවලින් ඔයාලට ඕන ප්‍රොජෙක්ට් එකක් කරන්න පුළුවන්. ප්‍රොජෙක්ට් එක ගැන කතා කරමු ක්ලාස් එකේ පළවෙනි දවසේ. එතකොට ඔය වගේ තමයි කෝස් එක යන්නේ. ඒ වගේම නිකන් හරි ඔයාලට මේ කෝස් එකේ මාස 6 ඇතුළතදී තුමු මාස 2ක් විතර වල කෝස් එකට එන්න බැරි වුණා. කියන්න බෑනේ. මාස 6ක් විතර මාස 6ක් යනකොට මාස 2ක් නෙමෙයි ඔයාලට ටික කාලයක් කෝස් එකට එන්න බැරි වුණා. මොකද එන්න බැරි වුණා. එහෙම වුණොත් එහෙම ඔයා මේ දීපු සල්ලි අපරාධේ. ඒකට විසඳුමක් විදියට ඔයාට ඉස්සරහට පටන් ගන්න. මේ දින අගෝස්තු බැච් එක. අගෝස්තු බැච් එකට පස්සේ තවත් ඉස්සරහට බැච් පටන් ගන්නවා. ඒ ඕන බැච් එකකට ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. අපේ ටෙලිග්‍රෑම් ගෲප් එකක් තියෙනවා. ඔයා කෝස් එකට ඇඩ් වුණාට පස්සේ ටෙලිග්‍රෑම් ගෲප් එකට ඇඩ් කරනවා. ඉස්සරහට පටන් ගන්න ඕනම කෝස් එකක නැත්තම් ඉස්සරහට කරන ක්ලාස් එක අපි හිතමු ඔයාලා ට්‍රාන්සිස්ටර් පාඩම් මගේ අරුණා කියලා. එතකොට ට්‍රාන්සිස්ටර් පාඩමේ ලින්ක් එකක් වෙන ක්ලාස් එකක ලින්ක් එකක් දාන්න. එතකොට ඔයාලට ඒ ක්ලාස් එකට ජොයින් වෙලා ඒ ටික කවර් කරගන්න පුළුවන්. කොයි වෙලාවකත් මම ඔයාලා කියන්නේ ඉලෙක්ට්‍රොනික කියන එකේ මම අර මේ මගේ අරන්න දෙන්නේ නැහැ. කෝස් එක හරියට හිටියොත් කෝස් එකේ ඔයා හරියට ඉගෙන ගත්තොත් ඔයාලට අනිවාර්යයෙන්ම ඉලෙක්ට්‍රොනික වලින් ලොකු දැනුමක් ලබා ගන්න පුළුවන්. මම කරන්නේ ඉලෙක්ට්‍රොනික කියන ලෝකෙට දොර ඇරලා දෙන එක විතරයි. එතනින් එහාට ඔයාගේ අතේ තමයි ගේම තියෙන්නේ. හැබැයි ලොකු දැනුමක් ගන්න පුළුවන්. අපි බේසික් ඉලෙක්ට්‍රොනික කියලා මේ මූලිකම දේවල් විතරක් නෙමෙයි ඉතින් එහාට කියවු තනියම සර්කිට් එකක් ඔයාලට කෝස් එක අවසානයේ තනියම සර්කිට් එකක් ඩිසයින් කරන්න පුළුවන් නොලෙජ් එකක් ගන්න පුළුවන්. හැබැයි කෝස් එකේ කැපවීම උනන්දුවෙන් අනිවාර්යෙන් කෝස් එකේ එකතු වෙලා ඉන්න ඕනේ. ඔය ටික තමයි පාඨමාලාවේ සම්පූර්ණ විස්තර ටික. ඉතින් එහාට ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අපේ පල්ලා නම්බර් එක තියෙනවා. නම්බර් එක කතා කරන්න. ඔයාලට ප්‍රශ්න වලට අපි විසඳුම දෙනවා. එතකොට අපි ඉස්සරහට එනම් කෝස් එක හම්බෙමු. අගෝස්තු 13 වෙනිදා තමයි පාඨමාලාව පටන් ගන්න. අගෝස්තු 13 වෙනිදා ඉස්සෙල්ලා 11 වෙනිදාවත් ඔයාලා කෝස් එකට ජොයින් වෙන්න ඕනේ. කෝස් ෆී එක ගෙවලා කෝස් ෆී එකත් ඔයාලා දෙපාරකට ගෙවන්න පුළුවන්. 5000 වුණාට 2500 ගෙවන්න පුළුවන්. මොකද මේ රටේ තියෙන තත්ත්වෙත් එක හැම කෙනෙක්ටම අමාරු නිසා කෝස් ෆී එකත් කොටස් දෙකකට ඔයාලට ගෙවන්න පුළුවන් වෙන හදලා තියෙනවා. හරි එහෙනම් හැමෝටම සුබ දවසක්. අපි ඉස්සරහට අපේ අගෝස්තු බැච් එකේ හම්බෙමු.